දිවෙහි භාෂා පාඩම්මාලාවේ 8 වැනි පාඩමෙන් අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ කාලය හා සම්බන්ධව දිවෙහි භාෂාව කතා කරද්දී අපට උවමනා වෙන වැදගත්ම වචන කිහිපයක්. මේ තාක් දුරට කරපු පාඩම්මාලාවන් නරඹලා ඒවා මගින් අපි කියලා දීපු වචන වාක්‍ය ඛණ්ඩයන් පුරුදු පුහුණු වෙන්නේ නැති කියලා අපි විශ්වාස කරනවා. මේ පාඩම්මාලාව සකසලා තියෙන්නේ දිවෙහි භාෂාව කතා කිරීම ඉලක්ක කරගෙන. ඉතින් ඔයා මේ පාඩම් වලට අලුතෙන් එකතු වුණ කෙනෙක් නම් අපි කලින් ගෙන ආපු පාඩම්මාලාවත් නරඹන්න කියලා ආරාධනා කරනවා. හොඳයි. එහෙමනම් අපි පාඩමට යමු. කාලය සම්බන්ධව කතා කරද්දී අපි බොහෝ වචන භාවිතා කරනවා. උදාහරණ විදිහට මට කියන්න ඕන උදේ පාන්දර එහෙම නැත්නම් අලුයම කියලා. ඒක අපි දිවෙහි භාෂාවෙන් මෙන්න මෙහෙම කියනවා. ෆතිස් කඩි ෆතිස් කඩි උදේ උදේ හැඳුණු හැඳුණු හවස හවස මෙන්දුරු මෙන්දුරු හැන්දෑව එහෙම නැත්නම් ගොම්මන් යාමය හවීරු හවීරු රෑ එහෙම නැත්නම් රාත්‍රිය රාත්‍රිය රේකඬු රේකඬු මධ්‍යම රාත්‍රිය මධ්‍යම රාත්‍රිය මෙන්දමු මෙන්දමු දවස දවස දුවස් දුවස් ඉරිදා ඉරිදා ආදිත්ත දුවස් ආදිත්ත දුවස් සඳුදා සඳුදා හෝම දුවස් හෝම දුවස් අඟහරුවාදා අඟහරුවාදා අංගාර දුවස් අංගාර දුවස් බදාදා බදාදා බුද දුවස් බුද දුවස් බ්‍රහස්පතින්දා බ්‍රහස්පතින්දා බුරාස්පති දුවස් බුරාස්පති දුවස් සිකුරාදා සිකුරාදා හුකුරු දුවස් හුකුරු දුවස් සෙනසුරාදා සෙනසුරාදා හොනිහිරු දුවස් හොනිහිරු දුවස් අවුරුද්ද එහෙම නැත්නම් වසර අහරු අහරු ගිය අවුරුද්ද ගිය අවුරුද්ද එහෙම නැත්නම් පසුගිය වසර පසුගිය වසර මිදිය අහරු මිදිය අහරු මේ අවුරුද්ද මෙම අවුරුද්ද මියහරු මියහරු ලබන අවුරුද්ද එහෙම නැත්නම් මීළඟ වසර අන්නහරු අන්නහරු ඊයේ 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 අද අද මියදු මියදු හෙට හෙට මාදං මාදං ටික වෙලාවකට කලින් ටික වෙලාවකට කලින් ඉරුකොලෙක් කුරින් ඉරුකොලෙක් කුරින් මේ මොහොතේ මේ මොහොතේ මිහාරු මිහාරු පස්සේ එහෙම නැත්නම් පසුව පසුව ෆහුම් ෆහුම් සතිය සතිය හෆ්තා හෆ්තා ගිය සතිය ගිය සතිය මිදිය හෆ්තා මිදිය හෆ්තා මේ සතිය මේ සතිය මිහෆ්තා මිහෆ්තා ලබන සතිය ලබන සතිය දෙන් අන්න හෆ්තා දෙන් අන්න හෆ්තා හොඳයි අදට අපි මේ 8 වෙනි පාඩමෙන් සමුගන්නවා අපි මේ කියලා දීපු වචන වාක්‍ය ඛණ්ඩයන් නිතර පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න. එතකොට ඊටාම කෙටි කාල සීමාවකදී දිවෙහි භාෂාවෙන් අදහස් හුමාරු කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. මේ ගෙනෙන පාඩම්මාලාව හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත් තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳව ඔබට හිතෙන දේ පහලින් comment කරන්නත් අමතක කරන්න එපා.